ඔබ කොයිතරම් දුරට අතහැරීම කියන එක පුරුදු කරලා තියෙනවද? අපිට තියෙන භෞතික වස්තුවල ප්‍රමාණය දිහා බලලා ඔහු අල්ලාගෙන ඉන්න කෙනෙක්ද අතහැරලා ඉන්න කෙනෙක්ද කියලා තීරණය කරන්න පුළුවන්ද? හැම දිනාටම සුබ දවසක් වේවා කියලා ප්‍රාර්ථනා කරනවා. එක රජමාලිගාවක් තිබුණා. මේ රජමාලිගාවේ පුරෝහිත කෙනෙක් හිටියා. පුරෝහිත කියන්නේ රජුරවන්ට පාලන තන්ත්‍රයේ ගෙන යාම සඳහා උපදෙස් දෙන ප්‍රධාන බමුණා. මේ පුරෝහිත බොහොම බණට දහමට ලැබි කෙනෙක්. ධර්මයට ලැබි කෙනෙක්. හොඳ දක්ෂකමක් තිබිච්ච උගත්කමක් තිබිච්ච කෙනෙක්. මොහු වයසට ගියාට පස්සේ තමන්ගේ තනතුරෙන් අයින් වෙලා තමන්ට රජුරෝ දීලා තිබිච්ච සියලුම යාන වාහන නිල නිවාස මේ සියල්ලම අනිත් අයට පරිත්‍යාග කරලා අඹුඩලේන්සු දෙකක් විතරක් අරගෙන කැලේට ගියා තාපසයෙක් විදිහට ජීවත් වෙන්න ඕනි කියලා. රජුරවන්ට නිතරම මේ පුරෝහිත තාපසයා මතක් වෙනවා. රාජ්‍ය සේවයේ ඉන්න තාක්කල් මට බොහොම හොඳට අනුශාසනා කළා. හොඳ අවබෝධයක් තිබුණා ජීවිතය ගැන. හොඳ දැනුමක් තිබුණා ධර්මයේ පිළිබඳව. ඉතින් මෙතුමා දැන් ගිහිල්ලා අවුරුදු ගාණක් වෙනවා. දැන් කොයිතරම් දුරට ආධ්‍යාත්මය දියුණු කරලා ඇද්ද? රජගෙදර ඉන්නකොට අච්චර දියුණුවක් තිබුණා නම්. රජුරෝ පණිවිඩයක් යවලා පෙරැත්ත කරලා කොහොම හරි මේ පුරෝහිත තාපසතුමාව මාලිගාවට ගෙන්න ගත්තා. රජුරුවත් දහමට දර්ශනයට ලැබි පුද්ගලයා. ඉතින් රාජ සභාව ඉඳගෙන සාකච්ඡාවක් ආරම්භ කළා. හරි අමාරු මේ සාකච්ඡාව කරගෙන යන්න. විවිධ අය එනවා රජුරුව හම්බෙන්න විවිධ පැමිණිලි. මේක හරියන්නේ නැහැ. අපි යමු රජ උයනට උද්‍යානයේට උයනට ගිහිල්ලා පොඩ්ඩක් කතා කරමු නිදහසේ ගහක් යටට වෙලා ඉඳගෙන කියලා දෙන්න ගියා රජ උයනට. ගිහිල්ලා සාකච්ඡාව කර කර ඉන්න අතරතුරදී ඈතින් ලොකු දුමක් පේන්න පටන් ගත්තා. බැලින්නම් රජමාලිගාව ගිනි ගන්නවා. අන්න රජතුමනි රජමාලිගාවේ ගිනි ගන්නවා කියලා පුරෝහිත තාපසතුමා කිව්වා. රජුරු පොඩක් ඉස්සිලා බැලුවා. හැබැයි නේන්න. කමන්නේ අපි සාකච්ඡාව කරගෙන යමු. ඒ හදිසි අවස්ථාවලදී ක්‍රියාත්මක වෙන්න අදාළ කටයුතු සංවිධානය වෙලානේ තියෙන්නේ. ඒ දේවල් ඒ විදිහට සිද්ධ වෙයි. මම ඔතෙන් ගියා කියලා ඉතින් විශේෂ දමක් කරන්න වෙන්නේ නැහැ. ඊට වඩා මේ ධර්ම සාකච්ඡාව වටිනවා. මේක ඉතින් අපි කරමු කියලා. පුරෝහිත සාකච්ඡාව නවත්තලා පුරෝහිත තාපසයා සාකච්ඡාව නවත්තලා දුවන්න පටන් ගත්ත මාලිගාව පැත්තට. රජුරුවහන ඔබ කොහෙද ඔය දුවන්නේ? පුරෝහිත තාපසයා කියන රජතුමනි මගේ අනිත් අඹුඩලේන්සුව මාලිගාවේ අමතක වෙලා ආවා ඒක ගන්න ඕනි කියලා. කෙනෙක් කොයි විදිහටද ජීවත් වෙන්නේ කොයි විදිහටද එයාගේ ගෙදර තියෙන්නේ එයාගේ යාන වාහන තියෙන්නේ එයාගේ ඇඳුම් පැළඳුම් තියෙන්නේ ඒව අනුව කෙනෙකුට තීරණය කරන්නට පුළුවන්කම ඇත්තේ නෑ. බාහිරින් බලලා ඔහු කොයිතරම් දුරට ඒවට ඇලිලා බැඳිලා ඉන්නවද ආශක්ත වෙලා ඉන්නවද කියලා. ඒ නිසා අපේ සිතින් තමයි දේවල් එක්ක බැඳීම් හදාගන්නේ. අපිට බාහිරින් බලලා කෙනෙක්ගේ බැඳීම් ඇලීම් පිළිබඳ තීරණයක් ගන්නට පුළුවන්කම ඇත්තේ නෑ. කෙනෙකුට පුළුවන් නම් මේ භෞතික දේවල් පරිහරණය කරන්නට ඒ වගේ යථා ස්වභාවය තේරුම් අරගෙන ඔහු ඇත්තටම අතහැරලා ඒ දේවල් පරිහරණය කරන කෙනෙක් බවට පත් වෙනවා. මේ වගේ අරුත්බර කතාවකින් නැවතත් හමු